හරි කොහොමද ඔයාලට මේ මම කලින් වීඩියෝ එකක් දැම්මා ලිමිට් ඕඩර් එකක් කොහොමද binance එකේ දාන්නේ කියලා. මේ දවස්වල මම මේ long term hold කරන්න යන shiba coin එක මම limit orders දාලා buy කරන හැටි තමයි පෙන්වුවේ. ඉතින් ඒ වීඩියෝ එකේ progress එක තමයි මම අද ඒ කියන්නේ මම දාපු limit orders වල progress එක පෙන්වන්න තමයි මම අද අලුත් වීඩියෝ එකක් ගෙනාවේ. හරි ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන channel එකට ඔයා අලුත් එක්ක ඉන්නම් අනිවාර්යෙන් subscribe කරන්න like එකක් දාන්න comment කරන්න ඔයාලට ඕන videos මම passive income එක generate කරන විදිහ තමයි මේ channel එකේ කතා කරන්නේ mainly cryptocurrency use කරලා කොහොමද cryptocurrency වලින් passive income එක generate කරන්නේ හරියට cryptocurrency trade කරන්නේ කොහොමද කියලායි මම කතා කරනවා. හරි ඔයාලට මතක නම් කලින් වීඩියෝ එකේ මම මෙන්න මේ trend lines තුනේ තමයි මගේ limit orders දැම්මේ. ඉතින් මෙතන trend line එකේ දාපු එකත් මම win කරා. එතනින් පල්ලෙහාට කඩාගෙන ආවා line එක මම ඒක මෙහෙට ඇඳලා පෙන්නන්නම් ඔයාලට. right right මම ඔයාලට එදා ඒ කලින් වීඩියෝ එකේ කියපු එක ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා දැන් බලන්න. මෙතෙන්දි මම ලිමිට් ඕඩර් දෙකක් දාපු දෙකක්ම මට බයි වෙලා තියෙනවා. ඒ කියන්නේ කලින් වීඩියෝ එකේ මම ලිමිට් ඕඩර්ස් තුනක් තිබුණා. එකක් තිබුණා 65 දී අනික තිබුණා 50 දී අනික 35 දී මම දාලා තිබුණේ 735 එකක් 750 අනික 765. ඉතින් මේ ලිමිට් orders දාන්න හේතුව මම ඔයාලට කිව්වා මේ resistance and support line වල තමයි මම limit orders දැම්මේ. මම මෙතන limit order එක දැම්මේ මේ trend line එකේ මේ support line එකේ වැදිලා උඩට යයි කියලා හිතලා මෙතන limit order එකක් දැම්මා. හැබැයි බැරි වෙලාවට ඒ support line එක කඩාගෙන පල්ලට ආවොත් ආයෙ නතර වෙන්න පුළුවන් support line එකක් තිබුණේ මෙතන. එහෙනම් මම එතන ආයෙ limit order එකක් දැම්මා. එතන වැදිලා උඩට ගියොත් කියලා හිතලා. ඒත් මම ඊට පස්සේ කල්පනා කරා ඊට පස්සේ මම ටෙක්නිකල් ඇනලිසිස් යූස් කරාම තේරෙනවා අපි මෙච්චර දවසක් කතා කරපුවා යූස් කරාම මේ සපෝට් ලයින් එක තව එකක් යටින් ඇඳගත්තා. හරි ඊට පස්සේ අපි තුන්වෙනි සපෝට් ලයින් එකක් පල්ලෙන් ඇඳගත්තා මේ මෙතන සපෝට් එකේ. ඒකේ මම ඇඳගත්තේ මෙතන කඩාගෙන පල්ලට ආවොත් එහෙම මේ සපෝට් ලයින් එකේ වැදිලා උඩට යයි කියලා හිතලා. නමුත් මෙතන මේ සපෝට් ලයින් එකට වැටුන්නේ නැහැ. මොකද මේ හරිය තව සපෝට් ලයින් එකක් තියෙනවා. ඇත්තට මට ඒක ඊයේ ඇද ගන්න බැරි වුණා. right මම දැන් ඇඳලා පෙන්නන මේ මෙතන right මේ මෙතන සපෝට් ලයින් එකේ වැදිලා ඒක මාකට් එක අප් වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්දී මම ඒ කියන්නේ 740 දී බයි ලිමිට් ඕඩර් එකක් දැම්මම මෙතෙන්දී බයි වෙනවා මාකට් එක මෙහෙම අප් වෙන්න ගන්නවා. හැබැයි මෙතන මම 735 දැම්ම නිසා පල්ලටම ආවේ නැහැ. හැබැයි මේක කොයි වෙලේ හරි මේ සපෝට් ලයින් එක කඩාන පල්ලට ආවොත් මේකේ වැදිලා උඩට යන්න පුළුවන් මේ මාකට් ප්‍රයිස් එක. ඉතින් ඔයාලට පේනවා නම් තාම මාකට් එකේ මේ ස්ටොකැස්ටික් එකයි RSI එකයි තාම තියෙන්නේ මේ 30% වල අඩුව. ඒ කියන්නේ මේ මාකට් එක තාම මේ පල්ලට තමයි යන්නේ. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි තියෙන්නේ. හරි අපි ඉතින් හිතුවා වගේ මෙතන තුන්වෙනි සපෝට් ලයින් එක කඩාගෙන පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා මේ shiba coin එකේ දැන් price එක. මම මෙතන trend line එකක් ඇඳලා පෙන්නවා මේක පල්ලෙහාට කඩාගෙන ආවොත් මේ trend line එකෙන් වැඩේ කියලා. sorry මේ support line එකෙන් වැඩේ කියලා. ඉතින් පල්ලට ඇවිල්ලා තියෙනවා. මෙතෙන්දි මගේ limit order එක තිබුණේ මෙතන 735 මෙතන touch වෙලා තමයි උඩට ගිහිල්ලා තියෙන්නේ. අපි චුට්ටක් බලමු මට හිතනවා මෙතන මාකට් එක අප් වෙයි කියලා. ආයෙ මම පල්ලෙහාට ලිමිට් ඕඩර් එකක් මේ ලිමිට් ඕඩර් එකක් දාන්න යන්නේ නැහැ. මෙතනත් අපිට ඕනනම් සපෝට් ලයින් එකක් ඇඳ ගන්න පුළුවන්. මේ හරිය right හරි ඔයාලට දැන් තේරෙනවා ඇති මේක මේ සපෝට් ලයින් වලින් අපිට ඕඩර්ස් ලිමිට් ඕඩර්ස් දාන්න කොහොමද තේරුම් ගන්න පුළුවන් කියලා. ඉතින් අනිවාර්යෙන් මේක ස්ටඩි කරන්න කලින් දාපු ටෙක්නිකල් ඇනලිසිස් වීඩියෝස් ටිකක් බලන්න. මේ හරි අපි දැන් බලමු මෙතන මගේ ඕඩර්ස් වලට ගිහිල්ලා මොකද වෙලා තියෙන්නේ කියලා. හරි මෙතන මම මේ 735 දාපු ඕඩර් එක තාම සෙල් වෙලා නැහැ. right මොකද මෙතන 735ට වැඩුණා ගෑවිලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් එතන පොඩි මේකක් වුණා. මෙතන ඔයාලට පේනවද දන්නේ මෙතන මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඒ වැඩිලා දැන් අප් වෙනවා මාකට් එක.
හරි ඔයාලට දැන් තේරෙනවා ඇති මෙතන සපෝට් ලයින් එකක් ඇනගැනීමේ වැදගත්කම ඔයාලට පේනවා ඇති මෙතන සපෝට් ලයින් එක කඩාන පල්ලට ආවා ඊට පස්සේ මෙතන සපෝට් ලයින් එක කඩාන පල්ලට ආවා හැබැයි මෙන්න මේ මම 3 මිනිත්ට ඇඳගත් සපෝට් ලයින් එකේ වැදිලා මේක උඩට මාකට් එක අප් වෙනවා. ඉතින් මට මෙතන එක ලිමිට් ඕඩර් එකක් මිස් වුණා. ඇත්තටම 735 න් දාපු එක මම ඒක මෙතන හරියට මේ සපෝට් ලයින් එකෙන්ම දැම්මා නම් right 740න් වගේ දැම්මා නම් මෙතනදී මට ඒක බයි කරන්න තිබ්බා. දැන් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා තියෙන්නේ මේක උඩට යයි. ඉතින් මට දැන් ආපහු සෙල් ඕඩර් එකක් දාන්න පුළුවන් ලිමිට් ඕඩර් එකක් සෙල් ඕඩර් එකක් දාන්න පුළුවන් මේ හරිය මේවා මේ හැම එකම ආපහු සෙල් ඕඩර්ස් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ දැන් මේ හැම සපෝට් ලයින් එකක්ම උඩට මාකට් එක අප් වෙනකොට ඒක රෙසිස්ටන්ස් ලයින් එකක් වෙනවා. ඒතකොට දැන් ඔයා හිතන්න දැන් මම මෙතෙන්දී දැන් මේකේදීම දැන් පල්ලෙහාට මාකට් එක ඇවිල්ලා මේ සපෝට් ලයින් එකේ වැදලා උඩට එනකොට මේක රෙසිස්ටන්ස් ලයින් එකක් වෙන නිසා මට මෙතන සෙල් ඕඩර් එකක් දාන්න පුළුවන් ලිමිට් ඕඩර් එකක්. ඊට පස්සේ මෙතනත් එකක් දාන්න පුළුවන්. හරිද? එතකොට මාකට් එක ඩවුන් වෙනකොට මම බයි කරගෙන ගිහිල්ලා මාකට් එක මේ එක සපෝට් ලයින් එකේ වැදිලා අප් වෙනකොට ආපහු මට සෙල් වෙගෙන යනවා. මේක මට ලිමිට් ඕඩර්ස් දාලා පැසෝ විදිහට කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොහොමද ඕඩර් එකක් දාලා ඩේ ට්‍රේඩින් කරලා ලිමිට් ඕඩර්ස් වලින් කොහොමද ප්‍රොෆිට් ගන්න කියලා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් මම දාන්න මේ විදිහට කවුරුත් මම දැකලා නැහැ කරනවා ලයිව් විදිහට ලංකාවේ කවුරුත් වීඩියෝ එකක් කරනවා මේ ලයිව් විදිහට තමන්ම දාන ට්‍රේඩින් එක පෙන්වන එක. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මොකද මේ වගේ වීඩියෝස් මම දිගටම ගේනවා මම ඔයාලට මගේ ඕඩර්ස් පෙන්වන්න දැන් මම ඕඩර් ලිමිට් ඕඩර් දෙකක් දැම්මනේ මේ ඕඩර්ස් දෙක මෙතන ඔයාගේ ඕඩර් හිස්ටරි තියෙනවා මෙතන ඕඩර් හිස්ටරි එකට ගියාට පස්සේ මේක 1 day වලට තියෙන්නේ ඒක 1 week වලට අපි චේන්ජ් කරගමු ඔයාලට පේනවනේ මෙතන මගේ ලිමිට් ඕඩර්ස් දෙකක් බයි ඕඩර්ස් දෙකක් බයි වෙලා එකක් 762කින් අනික 750න් එතින්ද ශීපා කොයින් එක 166ක් බයි වෙලා අනිකේ 153ක් බයි කරලා තියෙනවා. ඉතින් මෙතන ඕපන් ඕඩර්ස් ගියාම ඔයාලට පේනවා මම එදා දාපු ඊයේ දාපු ඕඩර් එක තාම ලිමිට් ඕඩර් එක 735න් දාපු එක තාම බයි වෙලා නැහැ. ඒක ඔහේ ඕන දවසක් තියෙන්න පුළුවන්. ඉතින් මම ශීබා කොයින් මෙතෙන්දී බයි කරන ලොන් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට නිසා මම මේක කැන්සල් කරන්නවත් මොකුත් යන්නේ නැහැ. මේක ආපහු අනිවාර්යෙන් අප් වෙලා ආපහු ඩවුන් වෙනවා. ඒතකොට 735 දී කවදා හරි මේක සෙල් වෙනවා. මම මෙතන මම හිතන ඩොලර්ස් 50ක් විතර දාලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි වැඩේ වෙන්නේ. මම මේ දවස්වල ශීබා කොයින් බයි කරන්නේ ලොකු කතාවක් යනවා ශීබා කොයින් මාකට් එක අප් වෙයි කියලා. right ඉස්සරහට මේක ලොන් ටර්ම් අවුරුද්දක් දෙකක් හෝල්ඩ් කරන්න බලනවා නම් හොඳ කොයින් එකක්. මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නෙවෙයි ඒ වුණාට මම පර්සනලි කරන දෙයක් තමයි ඔයාලට කිව්වේ. ඉතින් ඔයාලත් කැමති නම් බලන්න try එකක් දීලා හොඳට ඔයාලගේ රිසර්ච් එක ඔයාලා කරන්න හොඳට කියවන්න ආටිකල්ස් මම මේ දවස් ටිකේම මේකේ වීඩියෝස් ආටිකල් බලලා තමයි මේ ශීබා කොයින් එකට එන්න උනේ. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉක්මනට තව වීඩියෝ එකක් දාන්න. එතකන් ඔයාලට සුබ දවසක්.